ඉතින් ඔයාලා මේ වෙලේ දන්නවා Google සමාගම අපිට Geminiව සම්පූර්ණයෙන්ම මෙන්න මේ chat AI assistant කෙනෙක් විදිහට අපිට භාවිතා කරන්න මෙයාලා අවස්ථාව දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක අරා Geminiව full experience එක ගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලා මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් අපි එකකින් කතා කරා කොහොමද Bard Gemini වෙලා අලුත් ඉන්ටර්ෆේස් එකකින් අපිට අවිල්ලා තියෙන්නේ කියන එක. ඉතින් මේකේ තියෙන වෙනස්කම් මොනවද, මේකේ මොනවද අපිට හම්බ වෙලා තියෙන්නේ සහ මේක ඇක්සස් කරන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්නේ මෙන්න මේ Gemini කියන AI chat assistant එකෙන් ඔයාලගේ එදිනෙදා වැඩ කටයුතු ලේසි කරගන්න පුළුවන් විදිහට මේක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් මුලින්ම මේකේ අපිට settings ටික හදා ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Gemini AI අපිට access කරන්න හම්බ වෙන්නේ. gemini.google.com කියන URL එකෙන් ඇවිල්ලා මේ ඉන්ටර්ෆේස් එක ඔයාලට ගන්න පුළුවන්. එතකොට ඒකේ හරහා අපිට මේ ඇප්ලිකේෂන් එක ලේසියෙන්ම access කරගන්න පුළුවන්. ඉතින් මීට කලින් ඔයා Gemini පාවිච්චි කරා නම් එහෙම නැත්නම් Google Bard පාවිච්චි කරා නම් ඔයා කලින් use කරන්න ඇත්තේ bard.google.com කියන URL එක. ඉතින් ඒ URL එකෙන් ආවත් ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ ඉන්ටර්ෆේස් එකම access කරන්න ඔයාලට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන GI icon එකක් තියෙනවා. නැත්නම් settings icon එක තියෙනවා. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ theme එක ඔයාට preferred විදිහට set කරගන්න. ඉතින් මම personally dark theme එකට කැමතියි. එහෙම නැත්නම් ඔයාලා light theme එකට කැමති නම් ඔයාලට පුළුවන් මෙතනින් මේක disable කරලා light theme එක activate කරගන්න. ඔයාලා මෙතන dark theme එක enable කරොත් එහෙම ඔයාගේ screen එක dark theme එකට මාරු වෙනවා. ඊළඟ තමයි මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් real time responses කියන එක. ඉතින් මේකත් අනිවාර්යෙන් ඔයා enable කරගන්න. මේක enable කරගත්තොත් ඔයාලට පුළුවන් follow up chat වගේ දේවල් කරද්දී ඔයාලට real time response එක මේක හරහා ඔයාලට ගන්න පුළුවන්. ඊළඟ එක තමයි තුන්වෙනි කාරණාව තමයි මේකේ වැදගත්ම setting එක. ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් extensions කියලා එකක් තියෙනවා. මෙන්න මේක click කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට Google ලා මේ විදිහ අපිට දීලා තියෙන extensions කීපයක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක විශේෂයෙන්ම කියන්න ඕනේ flight, hotel, maps, ඒ වගේම workspace එක, YouTube එක මෙන්න මේවට අදාළ කරන විදිහේ specific informations ඔයාලට ගන්න ඕන නැත්නම් specific දේවල් වලට මේ වගේ හොයා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේවා enable කරලා මෙන්න මේ extension name එක call කරලා මේකත් එක්කම ඔයාට ඔයාගේ chat එක continue කරන්න. ඉතින් මේකෙත් මම මේ විදිහ මේ extension කීපයම මම enable කරගන්නවා. අපි ඉස්සරහට වැඩ කරන් ඇද්ද ඔයාට idea ගන්න පුළුවන් මේ වයින් කොහොමද වැඩ කරන්නේ කියන එක. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේන workspace එක enable කරපු ගමන් මෙතන අහනවා workspace එකට ඒ කියන්නේ අපේ workspace එක කියලා මෙතන අදහස් කරන්නේ අපේ Google Drive එක, email එක සහ Google Doc එක කියන එක. ඉතින් මෙන්න මේකට අපේ personal email එකෙන් අපි Geminiව කනෙක්ට් කරගන්න ඕනේ. මේක ඔයාලට මෙන්න මේ විදිහට notification එකක් පෙන්නනවා. එහෙම නැත්නම් මෙතන alert box එකක් ඔයාලට පෙන්නනවා. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් connect කියන එක ක්ලික් කරාම මෙතනින් automatically මෙයා ඔයාගේ workspace එකත් එක්ක අපේ Geminiව connect කරගන්නවා. ඊළඟට YouTube එකත් මෙතන මම enable කරගන්නවා. ඊට පස්සේ ඉතින් මේ විදිහට extensions ටික ඔක්කොම enable කරගෙන අපි settings ටික හදාගත්තට පස්සේ අපිට පුළුවන් Google services ඕනම එකක් ඇතුලේ අපිට Gemini පාවිච්චි කරලා අපේ වැඩ ටික කාර්යක්ෂම කරගන්න. හරි. දැන් අපි බලමු කොහොමද මේකෙන් වැඩ කරන්නේ කියන එක. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා new chat කියලා එකක්. මෙන්න මේක ක්ලික් කරගත්තාට පස්සේ අපිව මෙන්න මේ විදිහට chat එකකින් අලුත් chat එකකින් අපිව open වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඒත් එක මේකේ තියෙනවා explain. ඉතින් ඔයාලට පේනවා තව කීපයක්ම මේ විදිහට තියෙනවා. ඉතින් මේක ගැන මම වෙනම වීඩියෝ එකකින් කතා කරනවා ඔයාලත් එක්ක. දැනට මම මේ ගැන කතා කරන්නේ නැහැ. අපි බලමු මේ Gemini use කරලා අපේ Google workspace එකේ තියෙන වැඩ efficient කරගන්න කියන එක. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තාවට පස්සේ මෙතන at කියන එක අපි type කරොත් එහෙම ඔයාලට පේනවා අපේ තියෙන extensions ටික මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ විදිහට pop up වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් පෙන්නන්නම්. දැන් මෙන්න මෙතන මම Gmail කියන එක select කරගත්තොත් එහෙම @gmail කියලා type කරගත්තොත් එහෙම මම කියනවා මෙයාට find all emails new connections. ඒ කියන්නේ මට ඕන වෙනවා මගේ Gmail එකට ආපු අලුත් connection ගැන ආපු email ටික මට හොයලා දෙන්න කියලා මම මෙයාට කියනවා. right අපි මේක Gmail එකෙන් හොයාගත්තා නම් අපිට සෑහෙන වෙලාවක් යනවා Gmail account එකට log වෙන්න ඕනේ, address එක ගහලා යන්න ඕනේ, search keyword එක search area එකට ගිහලා keyword search කරන්න ඕනේ, email check කරන්න ඕනේ. ඉතින් ඒක ටිකක් වෙලා යන process එකක්. ඉතින් ඔන්න මේ විදිහට අපි එක command එකක් දීලා අපි බලමු මෙන්න මේ විදිහට enter කරාම මෙයා අපිට Gmail එක read කරලා මෙන්න මේ විදිහට result එකක් අපිට පෙන්නනවා. right ඔන්න ඔයාලට පේනවා ඇති මගේ Gmail එකට ආපු අලුතෙන් LinkedIn එකට සම්බන්ධව අලුතෙන් connections වලින් ආපු emails ටික ඔක්කොම මට මෙන්න මෙතනින් මේ විදිහට
මෙයා මට අරන් ඇවිල්ලා පෙන්නනවා. ඉතින් මම මේක ක්ලික් කරපු ගමන් මේක කෙලින්ම මගේ Gmail එකෙන් මේකට අදාළ email එකකින් load වෙනවා. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා අපිට තවදුරටත් email එකට ගිහිල්ලා email එකට ගිහිල්ලා browser එකකින් ගිහිල්ලා email එක check කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙයාට command එක දීපු ගමන් මෙයා email එක check කරලා මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ වගේ result එකක් පෙන්නනවා. ඉතින් ඒක විතරක් නෙමෙයි අපිට තව ඕන නම් මෙන්න මේ විදිහට මම මේ විදිහට මම Gmail කියලා type කරොත් තව උදාහරණයක් පෙන්නන්න. find credit card estimate කියලා මම මේ විදිහට search කරොත් එහෙම credit card එකෙන් ආපු bill ටික ඔක්කොමත් මට මේ විදිහට ලේසියෙන්ම chat එක කරාම මට ගන්න පුළුවන්. මම තවදුරටත් email එකට log වෙන්න තවදුරටත් email එක log වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ විදිහට මම ගත්තට පස්සේ මට credit card එකේ estimate ටික ඔක්කොම මේ විදිහට මට මගේ email එකෙන් අරගෙන මේ chat එක මෙයාව අරන් ඇවිල්ලා මට result එක මේ විදිහට පෙන්නනවා. ඉතින් මම මේක click කරොත් එහෙනම් මගේ estimate එක මෙතනින් ලේසියෙන් බලා ගන්න පුළුවන්. මම තවදුරටත් email එකට log වෙලා මේක check කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා ඔයත් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. දැන් තමයි අපි බලමු ඊළඟට මෙන්න මේ විදිහට add කියන එක type කරලා මෙන්න මෙතනින් මම select කරගන්නවා මෙන්න මෙතන Google Drive කියන එක. ඉතින් මෙන්න මේ විදිහට add Google Drive කියලා ගහලා ඔයාට පුළුවන් ඔයාගේ Google Drive එකේ තියෙන documents වගේ දේවල් refer කරන්න. ඉතින් ඔයා සාමාන්‍යයෙන් Google Drive එකට ඔයා file upload කරනවා ඇති photos document වගේ දේවල්. ඉතින් මේවා Google Drive එකේ හොයා ඉන්න ඕනේ. ඉතින් එහෙම කරන්න අවශ්‍ය නැහැ. මේ Gemini chat එකට ගිහලා ඔයාට තියෙන ලේසියෙම මෙන්න මේ විදිහට මම උදාහරණයක් විදිහට මේ වෙලාවේ Google Drive කියලා මේ විදිහට type කරගන්න පුළුවන්. නැත්නම් මෙතනින් select කරගන්නත් පුළුවන්. Google Drive එකේ තියෙන දේක් හොයාගන්නේ කොහොමද කියන එක අපි බලමු. ඉතින් මේකේ තියෙන්නේ මෙන්න මේ විදිහට type කරගෙන ඔයාලට තියෙන්නේ find මෙන්න මේ විදිහට ඔයාලට මොකක් හරි තියෙන file එකක්. දැන් මම මෙතන දාගන්නවා මගේ request letter එකක් කියලා මගේ එහෙම file එකක් තියෙනවා. ඉතින් මම කියනවා මෙන්න මේ Google Drive එකට find request letter on PDF format. right ඉතින් PDF format එකෙන් තියෙන request letter එකක් මොනවා හරි තියෙනවා නම් මට හොයලා දෙන්න කියලා මම මේ විදිහට කිව්වහම මෙයා Google Workspace එකට හරහා ගිහිල්ලා Google Drive එකේ තියෙන request letter මොනවා හරි තියෙනවද කියලා බලලා මෙයා මේ විදිහට අපිට result එක පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට request letters කීපයක්ම මගේ drive එකේ තියෙනවා. මෙතනින් ලේසියෙන්ම මට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ගිහිල්ලා Google Drive එකේ හොය කාලේ නාස්ති කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට මෙන්න මේ විදිහට add Google Drive කියන එක command එකත් එක්ක නැත්නම් drive කියන tag එකත් එක්ක ඔයාලට Google Drive එකට අවශ්‍ය කරන ඕනම දෙයක් ඔයාලට මෙතනින් හොයාගන්න සහ ඕනම command එකක් දෙන්න පුළුවන්. මම ඊළඟට Gemini වල තියෙන විශේෂම දේ තමයි data visualization. ඉතින් අපිට මේක හරහා පුළුවන් අපිට අවශ්‍ය කරන ඕනම data එක visual gap එක බලා ගන්න. නැත්නම් visually data වල තියෙන difference එක, ඒ වගේම ගොඩක් data analysis වල තියෙන scenarios වල ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. පොඩි උදාහරණයක් බලමු. මම මේ විතර Google Bart එක ගිහලා කිව්වොත් නැත්නම් Google Gemini එකට ගිහලා මම කිව්වොත් එම show me the difference between 2 kilometer versus 1 kilometer කියලා මම මේ විදිහට type කරොත් එහෙම මෙන්න මේ විදිහට result එකක් මට බලා ගන්න හම්බ වෙනවා. show in visually කියලා type කරාම මෙන්න මේ විදිහට graph එකෙන් අපිට output එක හම්බ වෙනවා. ඔයාලට පේනවා ඇති 1 kilometer distance එක කොහොමද මේ graph එකකින් පෙන්වන්නේ කියන වගේ දේවල් මෙන්න මේ විදිහට අපිට මෙයා generate කරලා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ option එකකුත් මෙන්න මේ අලුත් Gemini කියන chat AI එක අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ විතර නෙමෙයි මීට වඩා advanced දේවල් between Candy to Colombo and Colombo to goal මේ විදිහට දෙමුකෝ අපි. මෙන්න මේ විදිහට තියලා in visually graph කියලා මම මේ විදිහට දුන්නොත් එහෙම ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට අපිට map එකෙන් මෙයා screenshot අරගෙන අපිට මෙන්න මේ විදිහට වෙනස මෙයා අපිට පෙන්නලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. right ඔයාලට පේනව නේද? බලන්න මෙන්න මේ වගේ හරි sharp විදිහට අපිට result මෙයා මේ විදිහට පෙන්නනවා. මෙන්න මේ අලුත් Gemini update එකෙන්. ඉතින් මෙන්න මේ වගේ වැඩ ගොඩක් අපිට මෙන්න මේක හරහා කරගන්න පුළුවන්. ඊළඟ ඔප්ෂන් එක තමයි අපිට මෙන්න මේ Gemini හරහා අපිට පුළුවන් PDF analyze කරන්න. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ඕනම විදිහේ PDF එකක් කරගෙන උදාහරණයක් විදිහට මෙන්න මේක ගමු. මෙන්න මේ ශ්‍රී ලංකා export development board එකේ මෙන්න මේ PDF එකක් තියෙනවා මම ගාව. මම මෙන්න මේක මේ විදිහට මම අරගෙන මෙන්න මේක
ලින්ක් එක මම මේ විදිහට අපේ Gemini එකට දීලා මම මෙතනින් කියනවා මෙන්න මේ විදිහට මේකේ තියෙන එකම ගමු අපිට ලේසි වෙන්න. මම මෙයාට කියනවා analyze මම මෙයාට කියනවා analyze top export options කියලා. right මම මේ විදිහට type කරාම බලමු මම PDF එක මොන විදිහට read කරයිද කියලා. මෙන්න මේ විදිහට අපිට මෙයා result එකක් generate කරලා දෙනවා. මෙන්න මේ export option සම්බන්ධව මෙයා මේ PDF එක කියවලා අපිට හොඳ result එකක් මෙයා දෙනවා. මෙන්න මේ විදිහට. right මේ වගේ PDF එක ඕන දෙයක් අපිට මේ විදිහට correction කරන්න පුළුවන්. ඒ වගේම මේවා analyze කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේක තියලා මම කියනවා get contact number of Sri Lanka Export Development Board කියන එක. ඔයාලට පේනවාද මේ විදිහ අපිට contact number එකක් මෙයා මෙන්න මේ document එක read කරලා අපිට generate කරලා දෙනවා. ඔන්න ඊළඟ තමයි interesting එක. මේක ඊළඟට අපි කතා කරන්නේ මේකෙන් අපිට Gemini හරහා හම්බෙන YouTube feature එක ගැන. ඉතින් මෙන්න මේ විදිහට add කියන එක type කරගත්තාම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් YouTube කියන එක බලා ගන්න. නැත්නම් මෙතන @YouTube කියලා type කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන කියනවා find top artificial intelligent video viral on nada මම මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මම YouTube එක බලනවා කැනඩා වල viral වෙච්ච artificial සම්බන්ධ තියෙන videos මොනවද කියන එක. ඊට පස්සේ එයා මෙන්න මේ විදිහට අපිට videos කීපයක්ම අපිට මේ විදිහට suggest කරනවා. ඔයාලට පේනවා ඇති. right බලන්න කොච්චර ලේසිද කියලා. අපි මේක YouTube එකේ search කර කර ඉන්න ඕනේ නැහැ. අපිට මේක හරහා ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ තමයි තව මේකම follow up කරොත් එහෙම ඔයාලට පේනවා මෙන්න මේ වීඩියෝ එක මේ විදිහ viral වෙලා තියෙනවා කැනඩා වල. ඉතින් මම මේක මේ විදිහට ක්ලික් කරගත්තොත් එහෙම මෙන්න මේ විදිහට අපිට මේක ඕපන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම මෙන්න මේ link එක copy කරගෙන මම මෙතන කියනවා මේ YouTube එක බලන්න මට වෙලාව නැත්තම් මම මෙතන කියනවා this video content කියලා මම මෙතන type කරාම අතර මට මේ වීඩියෝ එක බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වීඩියෝ එකේ තියෙන හැම දෙයක්ම මට analyze කරලා මෙයා text විදිහට දෙනවා. මෙන්න මේ වීඩියෝ එක බැලුවොත් මට මොනවද ඉගෙන ගන්න පුළුවන් ඉන්නේ මේ වීඩියෝ එක ඇතුලේ මොනවද තියෙන්නේ කියන හැම දෙයක්ම මෙන්න මේ විදිහට මට සමරයිස් කරලා මෙන්න මේ කරා බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන topic interesting නම් මට පුළුවන් මේ වීඩියෝ එක බලලා තවදුරටත් මේක ගැන විස්තර දැනගන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ තියෙන විස්තර මම දැනගෙනමදි මේකේ තියෙන දේවල් සම්පූර්ණයෙන්ම මට ඕන නම් මම මෙතන type කරගන්නවා. මෙන්න මේ විදිහට ආපහු link එක paste කරගෙන මම මෙතන කියනවා note down all the script of this video කියලා type කරගත්තාම මට පුළුවන් මේ YouTube වීඩියෝ එකේ තියෙන හැම script එකක්ම හැම vocally කියන හැම දෙයක්ම මේ විදිහටම script එකක් විදිහට note down කරගන්න පුළුවන් හැකියාව මෙන්න මේ command එක දීපු ගම මට ලේසියෙන්ම හම්බ වෙනවා. මෙන්න මේ විදිහට මෙයා අපිට script එක download කරලා දෙනවා. ඒ නැත්නම් script එක මෙන්න මේ විදිහට generate කරලා දෙනවා. ඉතින් Gemini අලුත් අප්ඩේට් එකත් එක්ක මෙන්න මේ දේවල් ටික තමයි මූලික වශයෙන් ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් ඔයාගේ එදිනෙදා වැඩවලදී පාවිච්චි කරලා ඔයාට ඇත්තටම ලොකු දෙයක් කරගන්න පුළුවන් හැකියාව මේ කරා හම්බ වෙනවා. right ඉතින් ඒ විතරක් නෙවෙයි ඔයාලට පේනවා මෙතන Gemini advanced කියන එක feature එකක් තියෙනවා. ඉතින් මේකට ඔයාලට pay කරලා තමයි ගන්න වෙන්නේ. මේකට ඔයා මුදල් ගෙවන්න වෙනවා. ඒ නැතත් ඔයාලට මෙන්න මේ version එක ඔයාලට හොඳටම වැඩක් ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේක ඔයාගේ එදිනෙදා වැඩවලට පාවිච්චි කරලා බලන්න ඔයාගේ වැඩ කොච්චර දුරට ඉක්මන් කරගන්න පුළුවන්ද කියන එක ඔයාටම තේරෙවි. මම උත්සාහ කරේ මම මේක නිතරම පාවිච්චි කරන එක සහ මට ගොඩක් වැඩවලට පහසු වෙන්නේ මෙන්න මේ Google එකෙන් හම්බෙන Gemini කියන chat AI එක. ඉතින් chat GPT එකට සාපේක්ෂව මම ඇත්තටම Google services එක වැඩ කරන නිසා මේක වැඩ කරන එක මට පහසුයි. ඉතින් මේක compare කරපු වීඩියෝ එකක් නෙමෙයි. ඉතින් මේකෙන් ගන්න පුළුවන් වැඩ මොනවද මේකෙන් ගන්න පුළුවන් දේවල් මොනවද කියන එක තමයි මම ඔයාලත් එක්ක share කරේ. ඉතින් සමහර අවස්ථා ගොඩක් තියෙනවා මමත් මේ Gemini වලින් කරගන්න බැරි සමහර දේවල් මම chat GPT හරහා කරගන්නවා. chat GPT එකෙන් කරගන්න බැරි ගොඩක් දේවල් මම Gemini හරහා කරගන්නවා. ඉතින් අපි මිනිස්සු විදිහට අපිට කෘත්‍රිම බුද්ධියක් නෙමෙයි තියෙන්නේ. අපිට තියෙන අපේ සහජයෙන් අපිට හම්බෙච්ච බුද්ධියක් තමයි අපිට තියෙන්නේ. ඉතින් අපි දැනගන්න ඕනේ අපේ බුද්ධිය පාවිච්චි කරලා මේ AI tool වලින් පාවිච්චි කරන්න. ඉතින් ඒ හරහා අපිට පුළුවන් අපි මොන වෙලාවට Gemini පාවිච්චි කරන්න ඕනේ මොන වෙලාවට chat GPT පාවිච්චි කරන්න ඕනේ. එතන chat GPT එකෙන් අපිට මොනවද කරන්න පුළුවන් බැරි දේවල් කියන එක සහ Gemini වලින් අපිට කරන්න පුළුවන් බැරි දේවල් මොනවද කියන එක තේරුම් අරගෙන අපිට අවශ්‍ය වැඩේට
අවශ්‍ය කෙනාව ගන්න එක තමයි අපි ඇත්තටම කරන්න ඕනේ. එහෙම නැතුව chat GPT එක හොඳයි නැත්නම් Gemini හොඳයි කියලා දෙපැත්තට බෙදලා මරා ගන්නවට වඩා ඉතින් අපිට ගැළපෙන දේ තෝරාගෙන අවශ්‍ය දේට අවශ්‍ය සොලියුෂන් එක අරගෙන වැඩ කරන් යන එක තමයි අපි humans ලා විදියට නැත්නම් මිනිස්සු විදියට අපි කරන්න ඕනේ. ඉතින් මොකද දැන් අද වීඩියෝ එක ගෙනවා. අද වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ගැන සහ AI සම්බන්ධ වෙබ් ඩෙවලොප්මන්ට්ස් ගැන ඔයා ඉගෙන ගන්න කැමති නම් මෙන්න මේ දේවල් යූස් කරලා ස්මාර්ට් විදියට වැඩ කරන්න කැමති නම් තාමත් channel එක subscribe කරලා නැත්නම් අපේ ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු.